කොහොමද මෙන්න මේ සෝෂල් මීඩියා පෝස්ට් එක ඇත්තටම මේක මට ඕන එකක් ආපු එකක්. දැන් ගොඩක් කල් මේක හදලා. ඉතින් මේක මම කොහොමද හැදුවේ කියන එක මම කියලා දෙන්නම්. මේක මං ගාව කීස් එක තිබ්බා. ඒක ඉන්නවම කියලා දෙන්න හිතුවා කොහොමද මේක හැදුවේ කියන එක. හරි. දැන් මම මේ වගේ අයිබෝල්ස් ඉස්සෙල්ලාම වහලා ඉන්න. මුලින් ඉඳන්ම කියලා දෙන්නම් කොහොමද මේක හැදුවේ කියලා. හරි. හරි ඉතින් ඉස්සෙල්ලාම මම කරේ new document එකක් හදාගත්තා. ඒකට වඩ පුළුවන් ෆයිල් ගිහලා new ගිහලා මෙතන තියෙනවා 1080p මෙතනින් දාගන්න width එකයි height එකයි pixels ඊට පස්සේ resolution එක 72 දුන්නට අවුලක් නැහැ. digital මාධ්‍යයෙන් හින්දා RGB color color mode එක ඕනනම් 8 bit එහෙම නැත්නම් ගොඩක් layers වල ගොඩක් adjustments එහෙම කරනවා නම් gradients එහෙම adjustment කරනවා නම් 16 bit යට අවුලක් නැහැ. හරිද? ඉතින් ඊට පස්සේ පාට කරන්න තියෙන්නේ create කරන එක. මම මෙතන gradients අනම්මනම් ගොඩක් adjustments මේ post එකේ නැති හින්දා 8 bit කියලා මේක create කරගන්න. හරිද? දැන් මම දැනටවත් create කරලා තියෙන හින්දා ඒක close කරගත්තේ. හරි. ඉතින් මේ විදිහට ඔයාලට solid color එක ගහ ගන්න පුළුවන්. solid color එක ගහ ගන්න ඔයාලට පුළුවන් මෙතන solid color කියන එකට ගෙහිලා මෙතනින් ඔයාලට කැමති color එකක් තෝරලා මේ solid color එක create කරගන්න. හරිද? ඉතින් එහෙම solid color එක create කරපුවාම මෙන්න මේ වගේ එකක් තමයි වැටෙන්නේ. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන නිකන් පොඩි gradient එකක් වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක මම කොහොමද දන්නවද කරේ? ඒක කරේ මම මේ clear කරගන්නම් ඉස්සෙල්ලා. හරි. මෙන්න මේ විදිහට photo එකක් ගත්තා. මම ගත්තේ ටිකක් මට gradient එක ඕන වුණේ මෙන්න මේ color එකේ photo එකේ මේ color එක overall color එක තියෙනවනේ අලු පාට හුරු color එක. අන්න ඒ color එකේ gradient එකක් තමයි මට ඕනේ. අන්න ඒකින්ද තමයි මම මේ photo එක මෙතෙන්ද place embedded කරගත්තේ. ආඩබුලා photo එකක් download කරලා file ගිහලා place embedded කියන එක select කරලා අවශ්‍ය photo එක select open කරපුවාම මෙන්න මේ විදිහට photo එක මෙතෙන්ද වැටෙනවා. හරිද? ඒ photo එක ආඩපුලා filter ගිහින් blur ගිහින් Gaussian blur කියන එක දෙන්න. ඊට පස්සේ මම මෙතනදී blur radius එක දුන්නා 236ක් තෝකෙද. ඒක 236ක් විතර. ඊට පස්සේ මම මේක ඕකේ දුන්නා. ඒකට අර බලා ගන්න පුළුවන් මෙතන ලස්සන gradient එකක් create වුණා. අන්න ඒ විදිහට තමයි මම ඒක හදාගත්තේ. ඊට පස්සේ මෙතනදී මම යාළුවගේ logo එක යාළුවා කිව්වා යාළුවගේ logo එක මට මේ විදිහට දුන්නේ. යාළුවගේ logo එක පොඩ්ඩක් background පේන විදිහට හදාගන්න කියලා. ඉතින් ඒකට මම මේකේ මේ වාට බලා ගන්න පුළුවන් logo එකේ ගොඩක් අවුල් තියෙනවා මේ. ඒ කියන්නේ logo එක හරියට mask out වෙලා නැහැ. ඉතින් මම ඒක මේ අවුලක් කරගත්තේ නැහැ. මොකද මම මේකේ opacity එක ගොඩක් අඩු කරන හින්දා opacity එක 104ක් විතර දානවා. ඒකට වාට බලා ගන්න පුළුවන් මේක මේ එච්චර අවුලක්ම නැහැ. ඒකට අර වාට බලා ගන්න පුළුවන් ඒකේ අර mask out වෙලා තිබ්බ නැති චූටි කැලේව වැඩි පේන්නේ නැහැ opacity එක අඩු කරපු හින්දා. හරි. ඉතින් ඒක එතනින් ඉවරයි. ඊට පස්සේ මම මෙතන limited offer කියලා යාළුවා දාන්න කිව්වා. ඉතින් මෙන්න මේ විදිහට limited offer කියන මෙන්න මේ PNG එක මම ගත්තේ PNG tree කියන වෙබ්සයිට් එකෙන්. ඊට පස්සේ එන වෙබ්සයිට් එකෙන් ඔයාලට පුළුවන් ගිහිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට අදාළ PNG image එක මෙතන ගහ ගන්න තියෙන්නේ. මම limited offer කියලා PNG image එක තමයි මට ඕනේ. ඒකින්ද මම ඒක ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගොඩක් PNG images එනවා. ඊට පස්සේ ඔයාලට කැමති එක select කරලා download කරගන්න තියෙන්නේ. ඉතින් එන්න එහෙම download කරගත්ත එකක් තමයි මෙතන මම දාගෙන තියෙන්නේ මෙතන. ඊට පස්සේ මෙතන මම text tag එක ඔයාලගේ වෙන්න මේක text එක ගහන්න කිව්වා. මේක මම poppin semifold කියන text එකෙන් ගව්වේ. color එක වෙනස් කරේ මෙන්න මේක විතරයි. මේක ටිකක් size එක ටිකක් වැඩි කරා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේක හදුවා 50% off කියන එක ගන්න. ඒක ඇදී මම කරේ rounded rectangle tool එක ගත්තා මෙතන ගිහින්. ඊට පස්සේ මම මෙතන මෙහිම rounded rectangle එක ඇඳා. ඊට පස්සේ මම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් corners කොච්චර round වෙන්න ඕනද කියන එක මෙතන තියෙනවා. පළවෙනි මේ පැත්තේ corner එක මේ පැත්තේ corner එක මේ පැත්තේ corner හතර තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේක select කරලා 93 කියලා ගහගත්තා. එතකොට corner හතරම 93ක් විතර pixels වලින් rounded වෙනවා. ඊට පස්සේ මම මේක මේ විදිහට තියාගත්තා. හරිද? ඒක හදාගත්ත හැටි දන්නවද? ඊට පස්සේ මම මෙතන 50% off කියලා ගහුවා. poppin semifold font එකම තමයි use කරේ. හැබැයි මම එතනදී text properties වල මෙතන ගිහලා මෙතන italic කියන එක දුන්නා. හරිද? හරි. ඊට පස්සේ මම මෙතන ඊළඟ එක ඒක මම හඳුනන හැටි කියලා දෙන්න.
ඉස්සෙල්ලම මං කරේ එයාලගේ ස්ක්‍රීන්ෂොට් එකක් දුන්නා මට එයාලගේ ඇප් එකේ මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් එක. ඊට පස්සේ මම කරේ මේ විදිහට PNG image එකක් ගත්තා. මේ ෆෝන් එකක් තියෙන PNG image එකක්. ඇත්තටම මට මෙන්න මේ විදිහට තමයි PNG image එක හම්බුනේ. ඊට පස්සේ මම ඒක මාස්ක් අවුට් කරා මෙන්න මෙතන black color එක අයින් වෙන විදිහට. ඔයාලට ලේසියෙන්ම black color එක අයින් වෙන විදිහට මාස්ක් අවුට් කරන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ මම මෙතන මේ මාස්ක් ඩිලීට් කරලා මාස්ක් අවුට් කරන්න. මෙතන ඔයාලට පුළුවන් magic pen tool කියන එකට යන්න. ඊට පස්සේ point sample කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක select කරන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් කළු පාට area එකම select වුණා. ඊට පස්සේ ඔයාලට මෙතන simply කරන්න තියෙන්නේ මෙන්න මෙතන add layer mask දෙන එක. ඊට පස්සේ control I දෙනවා invert කරගන්න. හරිද? ඉතින් අන්න ඒ විදිහට තමයි මම ඒක ලේසියෙන්ම ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ කළු පාට තිබ්බ කැල්ල ස්ක්‍රීන්ෂොට් එකේ මෙන්න මේ කෝණ හතරෙම එළියට ඇවිල්ලා තියෙනවා. ඒක අයින් කරගන්න මම ඒකට මාස්ක් එකක් දුන්නා. ඒකට මම කරේ මේ විදිහට අපේ ෆෝන් එකේ thumbnail එක තියෙනවානේ. අන්න ඒක select කරගන්න. හරිද? ඒක select කරලා ඉවරලා මම select එකකින් modify ගිහින් contrast කියන එක දුන්නා. එතකොට selection එක තියෙනවානේ මෙන්න මේ අපේ selection එක. ඒක contrast fact වෙනවා කියන්නේ selection එක අඩු වෙනවා. එතකොට මම මෙතන selection contrast කරනවා 3 pixels වලින්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න selection එක දැක්කද? මෙතන තිබ්බ selection එක මෙතන 3 pixels වලින් අතුරට select වෙනවා. හරිද? ඊට පස්සේ මම කරේ මෙන්න මේ අපේ screenshot එක තියෙනවනේ. මම මෙතන layer mask එක delete කරන්න තියෙන්නේ. delete කරනම් පෙන්නන්න. ඊට පස්සේ ඒකට mask එකක් දුන්නා. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අර selection එකට අදාළව මේ අපේ ස්ක්‍රීන්ෂොට් එක මාස් වුණා. හරිනේ. ඉතින් අන්න ඒ විදිහට තමයි මම ඒක හදාගත්තේ. ඊට පස්සේ මම කරේ මෙයාලගේ කමිෂන් රේට් එක කියලා මෙතන පොඩ්ඩක් highlight වෙන විදිහට දාන්න කිව්වා. ඉතින් ඒකට මම කරේ මෙතන කමිෂන් මෙන්න මේ text box එකක් ගත්තා. ඒකටත් මම PNG tree එකකින්ම තමයි text box කියලා මෙන්න මේ PNG එක ගත්තේ. ඊට පස්සේ මම ඒක ටිකක් highlight වෙන්න ඕන කිව්ව හින්දා ඒක ටිකක් රතු පාට කලර් එකකට මාරු කරා. ඒකට මම කරේ hue and saturation adjustment එකක් ගහලා මේ විදිහට ඒක PNG එකට ක්ලික් කරලා ඉවරලා hue එක වෙනස් කරා රතු පාටට උරු කලර් එකකට. ඊට පස්සේ මම කරේ මෙතන commission rate කියලා type කරලා මෙතන rate එක type කරගත්ත එක. හරිද? ඉතින් අන්න ඒ තමයි ඒක ඇල්ල හදාගත්තේ. ඊට පස්සේ මට මේක තව ටිකක් මෙතන පිළිඹු කරන එක වැඩි කරගන්න මම මෙතන circle එකක් ඇදගත්තා. හරිද? ඉතින් ආඩ් circle එකක් අදින්න පුළුවන් ලේසියෙන්ම මෙතන ගිහින්ලා ellipse tool එක අරගෙන circle එකක් මේ විදිහට ලේසියෙන් ඇදගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මම ඒකට පිටිපස්සෙන් තව circle එකක් ඇදලා ඒකේ opacity එක ටිකක් මේ විදිහට 56ට විතර අඩු කරා. ඊට පස්සේ තව circle එකක් ඇඳලා ඊට වඩා ලොකු circle. ඒක ඊටත් වඩා පිටිපස්සෙන් තියාගත්තා. හරිද? ඊට පස්සේ මම මෙතන මෙන්න මේ විදිහට යටින් box එකක් ඇඳගත්තා. ඒක නම් මම නිකන් ඇඳලා පෙන්නනවා. මම pen tool එක අරගත්තා. මෙන්න මෙහෙම select කරන් මෙහෙම කැලලක් ඇඳලා ඔහම නිකන් ඇඳේ ඒක මම. ඊට පස්සේ ඒකට මේ selection එකක් දාලා ඕකේ දීලා මම කරේ solid color එකක් දැම්මා. කහ පාට FFD 000 මෙන්න මේ කහ පාට. ඊට පස්සේ මම කරේ ඒකට පොඩි drop shadow එකක් දුන්නා චුට්ටි. මෙන්න මේ විදියට. එතරම් මම කරේ. හරි. ඊට පස්සේ අපි බලමු මෙතන මම මේ type කළා මෙතන WhatsApp icon එක paste කරගත්තා. ඔයාලට පුළුවන් flat icon කියන website එකේ මේ වගේ icons download කරගන්න. ඊට පස්සේ මම මෙතන මෙන්න මෙතන shape එකක් PNG shape එකක් දැන් download කරලා මෙතනින් paste කරගත්තා. ඊට පස්සේ මම පොඩි text එකක් දුන්නා. ඒක ඇවිල්ලා මෙන්න මේ විදිහට පොඩි නිකන් cloth text එකක් වත්. color burn කියන blending mode එක දාලා opacity එක ටිකක් අඩු කරගත්තා. ඔයාලට කැමති blending mode එකක් තෝරගන්න පුළුවන් මෙතන. ඔයාගේ ඇහැට සෙට් වෙන විදිහේ. හරි. ඊට පස්සේ මම මේ ටික type කරගත්ත විදිහ කියලා දෙන්න. මේ තියෙන්නේ පළවෙනි group එක. මෙන්න මේ විදිහට පළවෙනි group එකක් හදාගත්තේ කොහොමද දන්නවද? ඉස්සෙල්ලාම PNG icon එක මෙතන download කරගත්තා. මෙන්න මේ tick mark එක තියෙන. හරි. ඊට පස්සේ ඒක මම color එක වෙනස් කරා. solid color එකක් ගහලා ඒක clip කරලා කහ පාටට color එක වෙනස් කරා. ඊට පස්සේ මම එතනින් type කරගත්තා form retailer කියලා. ඊට පස්සේ මම කරේ ඒකෙම duplicate එකක් කරලා control D ඔබලා
මේ විදිහට shift එක ඔබාගෙන මේම යටට ඇද්දා. හරිද? ඊට පස්සේ මම කරේ control J ඔබලා තව duplicate එකක් කරන් control T ඔබලා මෙහෙ විදිහට යටට ඇද්දා. හරිද? දැන් මේ වගේ hitters අතර දුර සමාන කරගන්නවා මොකද ඒ group තුන select කරලා ඉරලා align to selection කියන එක දෙනවා. හරිද? ඊට පස්සේ distribute තියෙන්නේ. distribute වල මෙන්න මෙතන distribute vertical centers කියන එක දෙන්න. එතකොට vertically ඒවා ටික ගානට space එක හැදෙනවා. මෙතන space එකත් සමානයි මෙතන space එකත් සමානයි. අන්න ඒ විදිහට තමයි මම ඒක හදාගත්තේ. හරිද? මේ ටික. හරි. ඊට පස්සේ මේ ටික හදාගත්තා. ඒ ටික හදාගත්තේ නම් ලේසි. ඒකත් මම කරේ call out png එකක් download කරගත්තා. මෙන්න මේ විදියට. හරිද? ඊට පස්සේ මම dialog එකේ logo එක download කරලා ඒක clip කරා මෙන්න මේකට. ඉතින් අන්න ඒකම duplicate කරා මම මේ විදියට හැමතැනටම තියාගත්තා. call out එක. ඉතින් මෙතන මේ විදිහට call out එකක් තමයි ආවේ. මෙන්න මෙතන call out එක ඔයාලට බලා ගන්න පුළුවන් shape එක වෙනස්. ඒකට මම කරේ මේක මේ call out එක තියෙනවනේ. ඒක control T ඔබලා flip horizontal දෙනවා. එතකොට අනිත් පැත්තට යනවා. දැක්කනේ? මෙන්න මේ call out එක හදාගත්තේ. මේ call out එකම අරගෙන හරිද? ඒ call out එකම අරගෙන rectangle mark tool එක අරගෙන මේ විදිහට මේ selection එකක් දැම්මා. ඊට පස්සේ ඒක අයින් කරා. හරිද? control I ඔබව invert කරා මාස් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ත්‍රිකෝණයක් හදාගත්තා. මේ විදිහට ත්‍රිකෝණයක් හදාගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන ගිහිල්ලා polygon tool එක අරගෙන left click එක ඔබලා number of sides කියන එකට 3 දෙන්න. ඊට පස්සේ okay කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ත්‍රිකෝණයක් හදාගන්න. ඒක control T ඔබලා ඔයාලට කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ shift එක ඔබාගෙන මේ විදිහට rotate කරගන්න. rotate කරලා shift එක ඔබලා ඔයාලට මේ විදිහට පොඩි ලොකු කරගන්න පුළුවන්. ඒකන මේ හරියටම තියාගන්න. අන්න ඒ විදිහට ඔයාලට ලේසියෙන්ම call out එක හදාගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට තමයි මම අනිත් call out ටික හදාගත්තේ. මෙතන මේ එයාලගේ get it on Google page එක එතන මම png එක දැම්මා. ඊට පස්සේ එයාලගේ logo එක මෙතනට දැම්මා. එතකොට මෙන්න මෙතන text box එක හදාගත්ත කොහොමද දන්නවද? circle එකකුයි මෙතන rounded rectangle එකකුයි ගහලා. ඉතින් අන්න ඒ විදිහට තමයි මම මේ post එක හැදුවේ. මම හිතනවා තේරෙන්නේ නැති කියලා.